මේ තියෙන්නේ මාළු ඩෙවල්. මේක චිකන් ඩෙවල් වගේම රසයි. ඒ විදිහටම තමයි හදන්නේ. මේක විශේෂ අවස්ථාවලට හදාගන්න කහබත් රයිස් හදන වෙලාවට වරදින්නේ නැති වෙන්න රස වැඩි කරගන්න මාළු ඩෙවල් එකක් අනිවාර්යෙන්ම හදන්න. අපි බලමු මෙන්න මේ වගේ රසවත් කන්න ආස හිතෙන මාළු ඩෙවල් එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මාළු ඩෙවල් එක හදන්න යොදාගන්නේ බලමාළු ග්‍රෑම් 500ක් මෙන්න මේ වගේ ප්‍රමාණයට තමයි කපලා අරගෙන තියෙන්නේ. හොඳට සෝදගෙන අරගෙන තියෙනවා. ඒ වගේම අලුත් මාළු තමයි ගන්න ඕනේ. නැත්තම් අපේ මාළු ඩෙවල් එක රස නැති වෙනවා. ඔයාලත් බලමාළු වලින් මාළු ඩෙවල් එක හදන්න බලන්න. ඒක ගොඩාක් රසයි. මං කියන විදිහට හදන්න. ඒ වගේම මිරිස් කුඩු, ගම්මිරිස්, ලුණු කුඩු මේස හැන්දි එක ගානේ අරගෙන තියෙනවා. කහ කුඩු මේස හැන්දි භාගයක් අරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට මේ ටික එකතු කරගන්න. ඒ වගේම දෙහියුෂ මේස හැන්දක් මම එකතු කරගෙන හොඳට කවලම් කරගත්තා. ඊට පස්සේ විනාඩි 20ක් සීසන් වෙන්න තියන්න ඕනේ. ඔයාලට දෙහියුෂ වෙනුවට විනාගිරි උනත් එකතු කරගන්න පුළුවන්. මේ වෙලාවේදී කෝන්ෆ්ලවර් උනත් ඔයාලට එකතු කරගන්න පුළුවන්. මම නම් එකතු කරගත්තේ නැහැ. ඊට පස්සේ අපිට ගැඹුරු තෙලේ බැදගන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ගැඹුරු තෙලේ බැදගන්න වැඩි වෙලාවක් බැදගන්න ඕනේ. එතකොට තමයි මාළු ටික හොඳට බැදෙන්නේ. නැත්තම් තැම්බිලා විතරයි තියෙන්නේ. ඒ නිසා අඩු ගින්දරේ වැඩි වෙලාවක් හිමීට බැදගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ද්‍රව්‍ය ටිකක් තමයි අපිට ඕනි වෙන්නේ මාළු ඩෙවල් එක හදාගන්න. මේ තියෙන්නේ බැදගත්ත මාළු ටික. ඒ වගේම තක්කාලි සෝස් මේස හැඳි 2ක් අරගෙන තියෙනවා. සෝයා සෝස් මේස හැඳි 2කමාරක් අරගෙන තියෙනවා. සීනි මේස හැඳි 1කමාරක්, ලුණු කුඩු මේස හැඳි භාගයක්, කෑලි මිරිස් මේස හැන්දක්, පොඩියට කපාගත්ත සුදු ලුණු ටිකකුත් මේ විදිහට අරගෙන තියෙනවා. මෙන්න මේ හැඩයට කපාගත්ත මාළු මිරිස් කරල් 3ක්, ලොකු ලුණු ගෙඩි 2ක් මෙන්න මේ හැඩයට කපාගෙන තියෙනවා. මිරිස් කරල් 3කුත් අරගෙන තියෙනවා. ඊට පස්සේ වළඳකට මෙන්න මේ විදිහට තෙල් ටිකක් දාලා මුලින්ම සුදු ලුණු ටික බැද ගන්නවා. ඊට පස්සේ කෑලි මිරිස්, ලුණු කුඩු, සීනි එකතු කරනවා. සෝයා සෝස් ටිකත් එකතු කරනවා. ඊට පස්සේ තක්කාලි සෝස් ටිකත් එකතු කරලා අපේ මේ මිශ්‍රණය අපි හදා ගන්නවා. මේ වෙලාවේ අඩු ගින්දරේ තමයි අපි හදා ගන්න ඕනේ. ඊට පස්සේ ලුණු, අමු මිරිස් සහ මාළු මිරිස් ටිකත් මෙන්න මේ විදිහට එකතු කර ගන්නවා. මෙන්න මේ විදිහට කුක් වුණාම අපිට අපේ මාළු ටික එකතු කරගන්න පුළුවන්. කැඩෙන්නේ නැති වෙන විදිහට මිශ්‍ර කරගන්න. හොඳින් අපේ මේ මිශ්‍රණය මාළු වල තැවෙන විදිහට හිමීට කවලම් කරගන්න. අපේ මාළු ඩෙවල් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක ගොඩාක් රසයි. මෙන්න මේ විදිහට පිළිගන්වන්න. ඔයාලත් බලමාළු වලින් මාළු ඩෙවල් එකක් හදලා රස බලන්න. මේක හරිම රසයි. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න.